සමාජ සංගායනා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස මාකාසි පාපකං කම්මං ආවිවායදිවාරහෝ යංචේව පාපකං කම්මං කරිස්සසි කරෝසිවා නතේ දුක්ඛා පමුත්‍යත්ති uppaccapi පලායතෝති. ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වතුනි, සුපුරුදු පරිදි හිරු රූපවාහිනිය ඔස්සේ ඔබ වෙත ගෙන එන සමාජ සංගායනා ධර්මදේශනා මාලාවේ අදට નિયમિત ධර්මදේශනාව ශ්‍රවණය කිරීමටයි කවුරුත් බලාපොරොත්තු වෙන්නේ. අද ධර්මානුශාසනාව ඔස්සේ පැහැදිලි කරලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ සංයුත්ත නිකායේ යක්ඛ සංයුත්තේ සඳහන් වන සානු කියන සූත්‍ර දේශනාව. බුදුරජාණන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන්නකොට සිදුවෙච්ච සිදුවීමක් මූලික කරගෙන මතුවුණු ධර්මකාරණා අපට මේ සූත්‍ර දේශනාව ඔස්සේ පැහැදිලි කරගන්න පුළුවන්කම ලැබෙනවා. සවැත් නුවර හිටිය එක අම්මා කෙනෙක්. මේ අම්මට දරුවෙක් හම්බෙන්නේ හිටියා. දස මාසයක් දරුවා කුසේ දරාගෙන ඉන්න අතරේ මේ අම්මගේ ස්වාමි පුරුෂයා මේ අම්මව දාලා ගියා. දාලා ගියාට පස්සේ කුසෙහි දරුවත් එක්ක මේ අම්මා තනි වුණා. විවිධ කටයුතු වල යෙදෙමින් අනුන්ගේ කටයුතු වල යෙදෙමින් ලැබෙන දෙයකින් තමයි ජීවිතය ගොඩනගා ගත්තේ. විවිධ තැන්වල වැඩ කරන්න යනකොට ඒ අතරේ මේ අම්මට එක සිටු ගෙදරක වැඩ කරන්න ලැබුණා. වැඩ කරන්න ලැබුණට ඒ සිටු ගෙදර උදවිය වැඩිය වැඩ ගන්නෙ නැහැ. මොකද හේතුව දරුවෙක් හම්බෙන්න ඉන්න නිසා. ඉතින් බොහෝම දුකසේ කාලය ගත කරලා දරුවව බිහි කළා. බිහි වෙච්ච දරුවා ටිකෙන් ටික ලොකු වුණා. අවුරුදු 7ක් වගේ වයසට එනකොට අදහසක් ඇති වුණා මේ දරුවව මහාන කරන්න. මේ අම්මත් බොහෝම කැමති වුණා දරුවව මහාන කරන්න. මොකද දරුවා ගිහි ජීවිතේ හිටියොතින් ඒ සිටු ගෙදරම වැඩකාරයෙක් බවටයි පත් වෙන්න වෙන්නේ. ඊට වඩා හොඳයි මගේ පුතා මහාන වෙනවා නම් කියලා බොහෝම කැමැත්තෙන් මේ දරුවව ජේතවනාරාමයට එක්කන් ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ අභියස පැවිදි දිවියට පත් කළා. මේ පොඩි හාමුදුරුවන්ගේ නම තමයි සානු. මේ සූත්‍ර දේශනාවේ නමටත් ලැබිලා තියෙන්නේ ඒ සාමණේරයන් වහන්සේගේ නම. සානු සාමණේරයන් වහන්සේ සදහැ සිතින් මහානදම් පුරමින් කාලය ගත කළා. උන්වහන්සේ පිළිබඳව බොහෝ දෙනෙක් ප්‍රසාදනීය විදියට තමයි කල්පනා කළේ, කටයුතු කළේ. විහාරස්ථානයේ පොය දවස එනකොට ධර්මශාලාව එහෙම පවිත්‍ර කරලා පිරිසිදු කරලා අන් අයට ධර්මයේ ශ්‍රවණය කරන්න ඉඩකඩ සලස්වලා දීලා ඒ වගේම සානු සාමණේරයන් වහන්සේ අන් අයට ධර්මයක් දේශනා කරනවා. බොහොම පැහැදිලිව ලස්සනට ධර්මයේ දේශනා කරනවා. හැමෝම පැහැදිලා හිටියා. ඒ සානු සාමණේරයන් වහන්සේගේ ධර්මයේ ශ්‍රවණය කරන්න භික්ෂූන් වහන්සේලාත් බොහොම ප්‍රියයි. භික්ෂූන් වහන්සේලා විතරක් නෙවෙයි, මිනිස්සු විතරක් නෙවෙයි, දිව්‍ය ලෝකවල ඉන්න දෙවිවරුත් එනවා මේ සානු සාමණේරයන් වහන්සේගෙන් ධර්මය අහන්න. ඒ වගේම යක්කුත් එනවා ධර්මය අහන්න. ඉතින් බොහෝම හොඳට සදහැ සිතින් මහානදම් පුරමින් හිටපු මේ සාමණේර හාමුදුරුවන්ට
වැඩි වියට පත් වෙනකොට තරුණ වියට පත් වේගෙන එනකොට විවිධ කෙලෙස් සිතුවිලි පහළ වෙන්න පටන් ගත්තා. ඒ ඇතිවෙච්ච කෙලෙස් සිතුවිලි නිසාම මේ සානු සාමණේරයන් වහන්සේට ගෙදර යන්න උවමනාව මතු වුණා. ඉතින් දවසක් බොහොම හදිසියෙම ගෙදර ගියා. ගෙදර ගිහිල්ලා අම්මට මේ කාරණාව ප්‍රකාශ කළා. අම්මා මේ සාමණේරයන් වහන්සේට අවවාද කළා. අවවාද කරලා පුටුවක වැඩ ඉන්න සලස්වල අම්මා ගියා දානේ හදන්න. අම්මා දානේ සකස් කර ඉන්න අතරේ මේ සානු සාමණේරයන් වහන්සේට අමනුෂ්‍ය උපද්‍රවයක් ඇති වෙනවා. අමනුෂ්‍යයන්ගේ ග්‍රහණයට ලක් වෙනවා. එක්තරා යක්ෂණියක් මේ සානු සාමණේරයන් වහන්සේට වැහෙනවා. උන්වහන්සේ පුටුවෙන් ඇදගෙන වැටෙනවා. ඒ වෙලාවේ මේ අම්මා දුවගෙන ඇවිල්ලා බලනකොට පොඩි හාමුදුරුවෝ වැටිලා. පොඩි හාමුදුරුවන්ව තමන්ගේ උකුල උඩ තියාගෙන අම්මා නිසා සෙනෙහස තිබිච්ච නිසා පුටු උඩ ඉඳලා බිමට වැටුණු මේ සාමණේර හාමුදුරුවන්ව තමන් ළඟට අරගෙන මේ අම්මා ප්‍රකාශයක් සිද්ධ කළා. අම්මට එකපාරටම කියුණා. මොකක්ද කියුනේ? චාතුද්දසින් පංචදසින් යාච පක්ඛස්ස අට්ඨමි පාටිහාරිය පක්ඛංච අට්ටංග සුසමාගතං උපෝසතං උපවසන්ති බ්‍රහ්මචරියං චරන්ති නතේහි යක්ඛා කීලන්ති ඉතිමේ අරහතං සුත සාදානි අජ්ජ පස්සාමි යක්ඛා කීලන්ති සානුනා. මං අහලා තියෙනවා රහතන් වහන්සේලා ප්‍රකාශ කරනවා සිල් සමාදන් වෙලා සීලය ආරක්ෂා කරන පොහොය ආදී විශේෂ දිනවල අටසිල් දසසිල් කියන උසස් සීලයන් සමාදන් වෙලා සිල්වන්තව ගුණවන්තව දිවිගමන ගෙන යන බ්‍රහ්මචාරී ජීවිතවල හැසිරෙන උදවියත් සමග යක්කු සෙල්ලම් කරන්නේ නැහැ කියලා මං අහලා තියෙනවා. හැබැයි එහෙම අහලා තිබුණත් අද මේ යක්කු මගේ පොඩි හාමුදුරුවොත් එක්ක සානු සාමණේරයන් වහන්සේත් එක්ක සෙල්ලම් කරන්න පටන්ගෙන අම්මට තේරුණා අමනුෂ්‍ය ග්‍රහණයකට පොඩි හාමුදුරුවෝ පත් වෙලා කියලා. ඒ වෙලාවේ පොඩි හාමුදුරුවන්ට සිහියක් තිබුණේ නැහැ. යක්ෂණියක් තමයි වැහිලා හිටියේ. මේ වැහිලා හිටපු යක්ෂණිය කවුද? ඒ ගැනත් අපි කතා කරන්න ඕන. එක්තරා භවයක මේ පොඩි හාමුදුරුවන්ගේ අම්මා මේ භවයේ යක්ෂණියක් වෙලා ඉපදිලා. ඉතින් මේ පොඩි හාමුදුරුවෝ ධර්මය දේශනා කරනකොට දෙවිවරු බණ අහන්න යනවා. ඒ වගේම යක්ෂයෝ බණ අහන්න යනවා. ඒ වගේම මිනිසුත් බණ අහන්න යනවා. ඒ අතරේ මේ අම්මත් පොඩි හාමුදුරුවන්ගේ බණ අහන්න යනවා. දෙවිවරු අතරේ මේ යක්ෂණියට ලොකු තැනක් ලැබුණා. මොකද හේතුව මේ ලස්සනට ධර්මයේ දේශනා කරන ගුණවන්ත සිල්වන්ත මේ පොඩි හාමුදුරුවන්ගේ එක්තරා භවයක අම්මා. ඒ නිසාම මේ යක්ෂණියට දෙවිවරුන්ගේ ගෞරවය ලැබුණා. දෙවිවරු මෙච්චර මේ යක්ෂණියට ගෞරව කරන්නේ ඇයි කියලා කල්පනා කරනකොට යක්ෂ සමූහයාටත් පැහැදිලි වුණා මේ ධර්මයේ දේශනා කරන පොඩි හාමුදුරුවන්ගේ එක්තරා භවයක අම්මා තමයි මේ. ඒ නිසා යක්ෂයන් අතරෙත් මේ යක්ෂණියට විශේෂ තැනක් ලැබුණා. ඒ වගේම මේ පොඩි හාමුදුරුවෝ ධර්මයේ දේශනා කරලා දෙමව්පියන්ට පින් අනුමෝදන් කරනවා. ඉතින් මේ යක්ෂණිය කල්පනා කරනවා මේ පොඩි හාමුදුරුවෝ මටත් පින් දෙනවා. ඉතින් ඒ නිසා එක්තරා භවයක මේ පොඩි හාමුදුරුවන්ගේ අම්මා වෙච්ච මේ යක්ෂණිය පොඩි හාමුදුරුවන්ටත් පුදුම ආදරයක් ඇතිව කටයුතු කළා. දානේ වළඳනවාද මොනවද අඩුපාඩු කියලා එහෙම මේ යක්ෂණිය සොයා බලනවා. එදා මේ යක්ෂණිය පොඩි හාමුදුරුවෝ පිළිබඳව සොයා බලනකොට පොඩි හාමුදුරුවෝ ගෙදර ගිහිල්ලා. ගෙදර ගිහිල්ලා තියෙන්නේ ඇයි කියන එක මේ යක්ෂණිය දැනගත්තා. පින්වත්නි මේ සානු සාමණේරයන් වහන්සේ ගෙදර ගියේ ඇයි? සිවුරු අරින්න. විවිධ අදහස් වලට බර වෙලා මහානකමේ ඉන්නවට වඩා හොඳයි සිවුරු ඇරලා ගෙදර යන එක කියලා. ඒ අදහස ඇති වෙච්ච නිසා තමයි එදා ගෙදර ගිහිල්ලා තියෙන්නේ. මේ යක්ෂණිය කල්පනා කළා
පොඩි හාමුදුරුවෝ ගෙදර ගිහිල්ලා තියෙන සිවුරු හරින්න. සිවුරු ඇරියොත් ඒක පොඩි හාමුදුරුවන්ටත් ඒ වගේම හැම කෙනෙකුටමත් හානිය පිණිස පවතින කාරණාවක්. එක පැත්තකින් මේ යක්ෂණියට දෙවිවරුන්ගේ ගෞරවය ලැබුණේ ඇයි? යක්ෂ සමූහයාගේ ගෞරවය ලැබුණේ ඇයි? මෙච්චර සැලකිල්ල ප්‍රසාදයක් මේ යක්ෂණියට පවා ඇති උනේ මේ පොඩි හාමුදුරුවෝ නිසා. එක්තරා භවයක අම්මා වෙච්ච නිසා. ඒ නිසා මේ යක්ෂණිය මොකද කළේ? ගෙදර ගියපු පොඩි හාමුදුරුවන්ගේ ශරීරයට ආවේශ වුණා. අම්මා පොඩි හාමුදුරුවෝ වැටිලා ඉන්න තැනට ඇවිල්ලා අර ප්‍රකාශය සිද්ධ කරනකොට මොකද්ද සිදු කළ ප්‍රකාශය? පොහොය ආදී විශේෂ දිනවල සිල් සමාදන් වෙලා සිල් රකින්න බ්‍රහ්මචර්යාවේ හැසිරෙන උදවියට යක්ෂ බලපෑම් ඇති වෙන්නේ නැහැ. අමනුෂ්‍ය උපද්‍රව ඇති වෙන්නේ නැහැ කියලා යක්ෂයන් ඒ අයත් එක්ක සෙල්ලම් කරන්නේ නැහැ කියලා රහතන් වහන්සේලා කියනවා මං අහගෙන හිටියා. ඒ වුණත් මේ බ්‍රහ්මචර්යාව තුල හැසිරෙන සීලය ආරක්ෂා කරමින් සදහැසිතින් කටයුතු කරන සම්බුදු ශාසනයේ පැවිදි වෙලා කටයුතු කරන සානු සාමණේරයන් වහන්සේත් සමග ඇයි මේ යක්කු සෙල්ලම් කරන්නේ? අන්න ඒ වෙලාවේ මේ යක්ෂණිය මේ අම්මට ප්‍රකාශයක් සිද්ධ කරනවා. මේ සානු සාමණේරයන් වහන්සේට වැහිලා හිටපු යක්ෂණිය කතා කරන්න පටන් ගත්තා. කතා කරලා අම්මට කියනවා චාතුද්දසින් පංචදසින් යාච පක්ඛස්ස අට්ඨමේ පාටිහාරිය පක්ඛංච අට්ඨංග සුසමාගතං උපෝසතං උපවසන්ති බ්‍රහ්මචරියං චරන්තියේ නතේන යක්ඛා කීලන්ති සාහුතේ අරහතං සුතං සානුං පබුද්ධං වජ්ජාහි යක්ඛානං වචනං ඉදං. ඔබ ඔය කියපු කාරණාව හරියටම හරි. මේ යක්ෂණිය අම්මට කියනවා. පෝය දවස් ආදී විශේෂ දිනවල අටසිල් දසසිල් ආදී ඉහළ උසස් සීලයන් සමාදන් වෙන සිල්වන්ත ජීවිත ගත කරන බ්‍රහ්මචර්යාවේ හැසිරෙන අයට යක්ෂ බලපෑම් ඒ අයත් එක්ක යක්කු සෙල්ලම් කරන්නේ නැහැ කියලා රහතන් වහන්සේලා කියපු කාරණාව සැබෑවක්. ඒක එහෙමමයි. හැබැයි පොඩි හාමුදුරුව අවදි වුණාම සානුං පබුද්ධං වජ්ජාහි මේ සානු සාමණේරයන් වහන්සේ අවදි වුණාම මම මෙන්න මෙහෙම කිව්වා කියලා සානු සාමණේරයන් වහන්සේට කියන්න ඕන. දැන් මේ යක්ෂණීය වැහිලා තියෙන වෙන මොකකටවත් නෙවෙයි. පොඩි හාමුදුරුවෝ සිවුරු ඇරලා යන්න හිතක් පහල කරගෙන ගෙදර ආපු නිසා සිවුරු ඇරලා යන්නේක වළක්වන්න. මේ යක්ෂණීය සානු සාමණේරයන් වහන්සේ ග්‍රහණය කරගෙන තියෙන සිවුරු ඇරලා යන්නේක වළක්වන්න. මේ අම්මට මතක් කරනවා සානු සාමණේරයන් වහන්සේ ප්‍රකෘති ස්වභාවයට පත් වුණාම මම මෙන්න මෙහෙම කිව්වා කියලා මතක් කරන්න. මොකද්ද කියන්නේ? මා කාසි පාපකං කම්මං ආවිවා යදිවා රහෝ. යම් කිසි කෙනෙක් පාප කර්ම කරනවා නම් ප්‍රසිද්ධිය හෝ රහසිගතව ප්‍රසිද්ධව වෙන්න පුළුවන් රහසිගතව වෙන්න පුළුවන්. පාප කර්ම කරනවා නම් යංචේව පාපකං කම්මං කරිස්සසි කරෝසිවා කරනවා නම් කරන්න හිතාගෙන ඉන්නවා නම් නතේ දුක්ඛා පමුත්‍යත්ති uppacchāpi palayatō. ඒ කරන පාප කර්ම වලින් ඒ කරන අකුසල කර්ම වලින් කොහේ හිටියත් බේරෙන්න බෑ කියන එක පොඩි හාමුදුරුවන්ට කියන්න. දැන් මේ පොඩි හාමුදුරුවන්ගේ හිත තුළ සිවුරු ඇරලා යන්න හිතක් පහළ වෙලා. ඒ කියන්නේ කෙලෙස් වලට බර සිටිවිලි පහළ වෙලා තියෙනවා. මේ යක්ෂණීය අම්මට කියනවා මේ සාමණේරයන් වහන්සේ ප්‍රකෘති ස්වභාවයට පත් වුණාම කියන්න. ප්‍රසිද්ධිය වෙන්න පුළුවන් රහසිගතව වෙන්න පුළුවන්. අකුසල සිටිවිලි පෝෂණය කරන්න එපා. පාප සිටිවිලි පෝෂණය කරන්න එපා. එහෙම සිටිවිලි පෝෂණය කළොත් ඒවට විපාක භුක්ති විඳින්න වෙනවා. කොහේ සැඟවී සිටියත් ඒ කර්මයේ විපාක වලට මුහුණ පාන්න සිදු වෙනවා කියලා කියන්නේ. මේ ප්‍රකාශ කරන්නේ යක්ෂණියගේ අදහසම නෙවෙයි. මේ කාරණා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු කාරණාවක්.
සමහරකට මේ යක්ෂණිය පොඩි හාමුදුරුවන්ගේ බණ ඇහුවනේ. පොඩි හාමුදුරුවම ධර්මයට දේශනා කරපු කාරණාවක් වෙන්න පුළුවන්. මේ අටුවාවේ සඳහන් වෙන විස්තරේ. එතකොට මේ යක්ෂණිය අම්මට කියනවා පොඩි හාමුදුරුවන්ට මතක් කරන්න. පාප කර්මයක් රහසිගතව හෝ ප්‍රසිද්ධියේ කළත් ඒවයි කර්ම විපාක විඳින්න වෙනවා. බලන්න පින්වත්නි මේක හොඳ පාඩමක්. සමහර විට අපි ප්‍රසිද්ධියේ නැතත් අප්‍රසිද්ධියේ අකුසල කර්ම කරන්න පෙළඹෙන්න පුළුවන්. පාප කර්ම කරනකොට තමන් හිතනවා නම් මං විතරයි මේක දන්නේ. වෙන කිසිම කෙනෙක් දන්නේ නැහැ කියලා හිතනවා නම් ඒක වැරදි. රහසිගතවයි මම මේ පාප කර්මය කළේ ඒ නිසා දන්නේ මම විතරයි කියලා හිතනවා නම් ඒක වැරදි. නත්ති ලෝකේ රහෝ නාම මේ ලෝකේ රහසක් කියලා දෙයක් නැහැ. බලන්න මේ සාමණේරයන් වහන්සේ සිවුරු ඇරලා යන්න ඕන කියලා තමන්ගේ හිත තුළ ඇති කරගත්ත අදහස ඒ වැඩේ හොර රහසේ කරන්න හැදුවත් එක්තරා භවයක අම්මා වෙච්ච මේ යක්ෂණියට දැනගන්න ලැබුණා. ඕන තරම් පින්වත්නි අපි කරන වැරදි අපේම අය බලාගෙන ඉන්නව වෙන්න පුළුවන්. ඒවා රහසිගතවයි අපි මේ කරන්න කියලා හිතාගෙන හිටියට ඒවා රහසිගතව සිදුවෙන දේවල් නෙවෙයි. ඕන තරම් සංසාරගතව අපට අම්මා වෙච්ච තාත්තා වෙච්ච ඥාති වෙච්ච හිතවත් වෙච්ච උදවිය ඒව බලාගෙන ඉන්න පුළුවන්. ඒ නිසා තමයි බුදුහාමුදුරුව අපට පවට ලැජ්ජාව බය ඇති කරගන්න කියලා කිව්වා. පවට බය ඇති කරගන්න ක්‍රම අතරේ එකක් තමයි හිතන්න කිව්වා. Tamanට අම්මා වෙච්ච තාත්තා වෙච්ච ඥාති වෙච්ච හිතවත් වෙච්ච මියගිය අය මේ වැරද්ද බලාගෙන ඉන්නව වෙන්න පුළුවන්. ඒ බය ඇති කරගන්න කිව්වා. මම තනියෙන් හිටියත් මා දෙස බලාගෙන ඉන්න අය ඕන තරම් ඉන්න පුළුවන්. ඒක හොඳටම පැහැදිලි මේ සානු සාමණේරයන් වහන්සේට සිදුවෙච්ච සිදුවීමත් එක්ක. අන්න අර කියපු විදියට යක්ෂණිය අම්මට ප්‍රකාශ කරලා මේ යක්ෂණිය අතුරුදහන් වුණා. පොඩි හාමුදුරුවන්ට ප්‍රකෘති ස්වභාවය ඇති වුණා. පොඩි හාමුදුරුවෝ අවදි වෙනකොට ප්‍රකෘති ස්වභාවයට පත් වෙනකොට අම්මා අඬනවා. හඬා වැළපෙනවා. පොඩි හාමුදුරුවෝ දැක්කේ අම්මා අඬන එක. අම්මා හඬා වැළපෙන නිසා පොඩි හාමුදුරුවෝ අම්මට කියනවා මතං වා අම්ම රෝදන්ති යෝවා ජීවං නදිස්සති ජීවන්තං අම්ම පස්සන්ති කස්මා මං අම්ම රෝදසි. අම්මේ යම් කිසි කෙනෙක් අඬන්නේ කෙනෙක් මැරුණහම එහෙම නැත්තම් අතුරුදහන් වුණාම මම මැරිලත් නැහැ මම අතුරුදහන් වෙලත් නැහැ. අම්මා ඇයි මේ අඬන්නේ? අන්න ඒක කියනකොට මේ අම්මා සානු සාමණේරයන් වහන්සේට ප්‍රකාශ කරනවා මතං වා පුත්තරෝ දන්ති යෝවා ජීවං නදිස්සති යෝච කාමේ චජිත්වාන පුනරාගච්ඡතේ ඉද. කෙනෙක් හඬන්නේ කෙනෙක් මැරුණහම එහෙම නැත්නම් අතුරුදහන් වුණහම ඒක ඇත්ත. ඒ වගේම යෝච කාමේ චජිත්වාන පුනරාගච්ඡතේ ඉද යම් කිසි කෙනෙක් කාමයන්ගෙන් වෙන්ව සැනසෙන තැනකට ගිහිල්ලා කාමයන්ගෙන් වෙන්ව කටයුතු කරලා නැවත කාමයන්ටම බර වෙනවා නම් තංචාපි පුත්තරෝ දන්ති පුන ජීවං මතෝ හිසෝ ඒ කෙනා පිළිබඳවත් කල්පනා කරනකොට මහා කනගාටුවක් මහා වේදනාවක් ඇති වෙනවා. කුක්කුලා උබ්බතෝ තාත කුක්කුලම් පතිතුමිච්ඡසි නරකා උබ්බතෝ තාත නරකම් පතිතුමිච්ඡසි. පුතේ හුණු අලු නිරයේ ඉඳලා ගොඩට ගියපු බේරුණු ඔබ හුණු අලු නිරයටම වැටෙන්න යන්නේ ඇයි? නරකයේ ඉඳලා ගොඩට ගියපු ඔබ නරකයටම වැටෙන්න යන්නේ ඇයි? ඒ ගැන හිතනකොට මහා වේදනාවක් දැනෙනවා. ඇත්තටම පින්වතුනි මහා ගිනි ගොඩක ඉඳලා මහා දුක් සහිත ගිහි ජීවිතය තුළ ඉඳලා සම්බුද්ධ ශාසනයේ පැවිදි වෙලා පැවිදි භික්ෂූන් වහන්සේ නමක් නැවත ගිහි ජීවිතයට පත් වෙනවා නම් නැවත ගිනි ගොඩටම තල්ලු වෙනවා නම් ඒ පිළිබඳව දෙමව්පියන්ට ඇති වෙන්නේ කෙනෙක් මැරුණහා සමාන දුකක්.
කෙනෙක් අතුරුදහන් වුණා හා සමාන දුකක් සානු සාමණේරයන් වහන්සේ ඉන්නවා තමයි. නමුත් ඇවිල්ලා තියෙන්නේ සිවුරු ඇරලා යන්න. සිවුරු ඇරලා යන්න හිතාගෙන ආපු ගමන සිවුරු ඇරලා යනවා කියලා කියන්නේ නැවත ගිනි ගොඩට වැටෙනවා කියන එකයි. හුණුවලු නිරයට උපමා කළේ මේ ගිහි ජීවිතය. ඒ නිරයේ ඉඳලා ගොඩට ගිහිල්ලා නැවත නිරයට වැටෙන්නද හදන්නේ? නරකයේ ඉඳලා බේරිලා නැවත නරකයට වැටෙන්නද හදන්නේ? අභිදාවත බද්දන්තේ කස්ස උජ්ජාපයාමසේ ආදිත්තානී හටම් භණ්ඩං පුනඩයිහිතු මිච්ඡසී. පුතේ වහාම නැවත ගුරු හාමුදුරුවෝ ළඟට යන්න. සිවුරු අරින්න එපා. ඒ සිතවිල්ල අයින් කරගන්න. ගිනි ගන්න ගෙයකින් බඩු ටිකක් එළියට ඇදලා දාගත්තොතින් ඒ එළියට ඇදලා දාගත්ත බඩු ටික පිච්චෙන්නේ නැහැ. එළියට ඇදලා දාලා පරිස්සම් කරගත්ත මේ බඩු ටික නැවත ගිනි ගන්න ගෙට තල්ලු කරන්න කියලාද මේ කියන්නේ. ඒ නිසා මේ කාමයන්ගෙන් වෙන්ව යන පිරිසිදු මාර්ගය සියලු දුක් දුරු කරලා නිවන සාක්ෂාත් කර ගැනීම පිණිස හේතු වන ඒ ධර්ම මාර්ගය තුල ගමන් කරන්න කෙලෙස් සිටිවිලි වලට තැන දෙන්න එපා. හිත පාලනය කරගෙන ගුරු හාමුදුරු ළඟට ගිහිල්ලා පැවිදිකම මහානකම නිවැරදිව සිදු කරන්න කියලා අම්ම අවවාද කරනවා. සානු සාමණේරයන් වහන්සේ ඒ අවවාදය පිළිගත්තා. අවවාදය පිළි අරගෙන සිවුරු ඇරලා යන්න හිතිච්ච ඒ සිටිවිල්ල අයින් කරලා දාලා මම පැවිදි දිවිය තුල ලැබිය යුතු ඉහළම ලාභය ලබා ගන්නවා. ලෞතර බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරපු ඒ උතුම් ධර්ම මාර්ගය තුල මං හැසිරෙනවා. බුදුහාමුදුරු දේශනා කරපු මාර්ගය ගැන කල්පනා කළා. බුදුහාමුදුරු අපට දේශනා කළේ යංකෝ බික්ඛු සත්තාරා කරණීයං ශාවකානං හිතේසිනා අනුකම්පකේන අනුකම්පං උපාදාය තං වෝ කතම්මය. ලෝකයා කෙරෙහි මහා කරුණාවෙන් අනුකම්පාවෙන් ශාස්ත්‍රූවරයෙක් විසින් කළ යුතු යමක් තියෙනවා නම් මං ඒ වැඩේ කළා. ඒතානි බික්කු රුක්ක මූලානි ඒතානි ශුඤ්ඤාගාරානි වෘක්ෂ මූලිකව හෝ ශුන්‍යාගාර ගතව හෝ ජායතමා පමාදත්ත. කෙලෙස් වෙනසීමේ කෙලෙස් දැවීමේ කාර්යෙහි යෙදෙන්න ඒ සඳහා ප්‍රමාද වෙන්න එපා. මා පච්චහා විප්පටිසාරිනෝ අහුවත්ත. ප්‍රමාද වෙලා පස්සේ පසුතැවෙන්න එපා. ඒකයි බුදුහාමුදුරුවන්ගේ අවවාදය. මේ කාරණා පිළිබඳව සානු සාමණේරයන් වහන්සේ මෙනෙහි කළා. අම්ම කියපු කාරණාව මෙනෙහි කළා. ඒ කාරණාව මෙනෙහි කරලා විදර්ශනාව ප්‍රගුණ කරලා සියලු කෙලෙස් ප්‍රහීන කරලා රහත් ඵලයටපත් වුණා. සානු මහරහතන් වහන්සේ හැටියට බුදුරජාණන් වහන්සේ සම්පූර්ණ කරන්න කියලා අනුදැන වදාළ ඒ කටයුත්ත සම්පූර්ණත්වයට පත් කළා. සසර ගමනින් එතර වුණා, සැනසුණා. සානු මහරහතන් වහන්සේ රහත් ඵලයට පත් වෙලා මේ පිළිබඳව සිදු කරපු ප්‍රකාශයක් තේරගාථාවලත් සඳහන් වෙනවා. සානු තේරගාථාවල සානු මහරහතන් වහන්සේ ප්‍රකාශ කරනවා මම සිවුරු ඇරලා යන්න උවමනාවෙන් ගෙදර ගියා. ඒ වෙලාවේ එක්තරා භවයක අම්මා කෙනෙක් යක්ෂණියක් වෙලා ඉපදිලා මාව ඒ යක්ෂණියගේ ග්‍රහණයට අරගෙන අවවාද කළා. මගේ අම්මා මට අවවාද කළා. පාප කර්ම කරන්න එපා, රහසින්වත් ප්‍රසිද්ධවත්. ඒ කරන පාප කර්මවල විපාක කොහේ හිටියත් භුක්ති විඳින්න වෙනවා. න අන්තලික්කේ න සමුද්ධ මජ්ජේ න පබ්බතානම් විවරම් පවිස්ස. පාප කර්ම කළාම ඒ පාප කර්මවල විපාක වලින් ගැලවෙන්න බේරෙන්න බෑ කොහේ හිටියා. අහසේ ඉන්නේ, මහ මුහුද මැද ඉන්නේ, එහෙම නැත්නම් ගුහාවල් ඇතුළේ ඉන්නේ කියලා ભેදයක් නැහැ. ඉන්න තැනදී කර්මයේ විපාක විඳින්න වෙනවා. අහසේ පියාසර කරගෙන ගියපු කපුටෙකුට කොහෙවත් හටගත්ත ගින්නකින් අලු වෙලා මැරෙන්න සිද්ධ වෙච්ච ප්‍රවෘත්තියක් භික්ෂුන් වහන්සේලා දැකලා ගිහිලා බුදුහාමුදුරන්ගේ විමසනකොට භික්ෂුන් වහන්සේලා පිරිසක් නැව් නැගිලා බුදුහාමුදුරුවෝ මුණ ගැහෙන එන අතරතුරදී
ප්‍රධාන නාවිකයාගේ බිරිඳව වැලි කලයක් බෙල්ලේ ගැට ගහලා මහ මුහුදට තල්ලු කරනවා දකින්නකොට ඒ වගේම භික්ෂූන් වහන්සේලා 7 නමක් බුදුහාමුදුරු මුණ ගැහෙන්න එනකොට එන අතර මගදී එක රැයක් ගත කරන්න ගල් ගුහාවක වැඩ ඉන්නකොට පහුවෙන්ද උදේ එළියට එන්න බැරුව මේ ගල් ගුහාවේ ద్వාරයේ තවත් ගලක් ඇවිල්ලා වහගෙන දවස් 7ක් එළියට ය아가න්න බැරුව හිර වෙනකොට ඒ කර්ම වලට විපාක භුක්ති විඳිනකොට බුදුහාමුදුරන්ගෙන් ගිහින් විමසනකොට බුදුහාමුදුරු පෙන්වුවේ අහසේ හිටියත් කර්මයේ විපාක වලට මුහුණ පාන්න වෙනවා. පෙර කරපු අකුසල කර්ම ඒවා රහසිගතව කළත් ප්‍රසිද්ධව කළත් අහසේ හිටියත් මහ මුහුද මැද හිටියත් ගුහාවල් ඇතුලේ ගිහිල්ලා හිටියත් කොහේ හැංගුණත් කර්මයේ විපාක වලට මුහුණ පාන්න සිදු වෙනවා. මේ කාරණාව පිළිබඳව සානු සාමණේරයන් වහන්සේ මෙනෙහි කළා. ඒ මෙනෙහි කළ නිසා ආධ්‍යාත්මික ගමන තුළ වීරවන්තව ඉදිරියට යන්න ඕන කියන චින්තනයේ අදහස ඇති වුණා. ඒ අනුව සානු සාමණේරයන් වහන්සේට සියලු කෙලෙස් ප්‍රහීන කරලා රහත් ඵලයට පත් වෙන්න පුළුවන්කම ලැබුණා. සංයුත්ත නිකායේ යක්ඛ සංයුත්තේ සානු සූත්‍රයයි මේ අපි සාකච්ඡා කළේ. මේ සූත්‍ර දේශනාවෙන් ගන්න තියෙන අදහස ප්‍රයෝජනය ඔබ මේ හිමිදිරි පාන්දර අදිෂ්ඨානයක් ඇති කරගන්න. ප්‍රසිද්ධියේවත් රහසිගතවත් පාප කර්ම කරන්න එපා. රහසිගතව පාප කර්ම කරනකොට හිතන්න ඕන මම මේ රහසිගතව නෙවෙයි මේ පාප කර්ම කරන්නේ. මේ කරන පාප කර්මය බලාගෙන ඉන්න මගෙම අය ඕන තරම් ඉන්න පුළුවන්. ඒ නිසා රහසින්වත් පව් නොකරන තැනට පත් වෙන්න උනන්දු වෙන්න. බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා අනුගමනය කළ ඒ ගමන් මාර්ගය තුළ ගමන් කරන්න උනන්දු වෙන්න. ඒ සඳහා මේ උතුම් දම් දෙසුම ඔබට අපට රටට ලොවට යහපත පිණිසම හේතු වේවා වාසනාව වේවා. සසර දුකින් එතරව ගෞතම බුදු සසුනේදීම උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධය සලසා ගැනීම පිණිසත් හේතු වාසනා වේවා කියලා කවුරුත් ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. සමාජ සංගායනා